අජන්ත මං මචං ඔබ මගේ යාළුවෙක් තමයි, හොඳ යාළුවෙක් මගේ. දැන් අද මේ දවස්වල YouTube එක බලද්දි අපිට බලන්න තියෙන්නේ රිසල්ට්ස් ගැන. දැන් මෙහෙමයි. දැන් මම කොළඹ දිස්ත්‍රික්කේ සහ ලංකාවේ ඉතා ඉහළ ප්‍රතිඵල දැම්මා. හැබැයි මං 23 සහ 24 ෆිසිකලි පන්ති මුකුත් කරලා නෑ. මම ඔන්ලයින් කරා, ළමයි හොඳට ඉගෙන ගත්තා. මට එතකොට රෑන්ක්ස් වලට ළමයින්ව හදන්න බෑ. මොකද ඔන්ලයින් එකේදී ළමයිගේ පේපර් එක හෙට බලන්න වෙන්නේ නෑ. එතකොට ඔන්ලයින් ක්ලාසස් විතරයි මං කරේ. ඔන්ලයින් ක්ලාසස් විතරයි කරේ. ඒකෙන් ළමයින්ට මං මගේ විෂය ඉගැන්නුවා. මම ඉස්සර වගේ මේ ලොකුවට ටාගට් කරේ නැහැ මේ රෑන්ක්ස් වලට. මොකද එහෙම කරන්න බැහැ. මේ ඔන්ලයින් විතරක් කරලා. ඒ ද 21, 23, 24 ඔන්ලයින් විතරයි මම ක්ලාස් කරේ. ඒක හින්දා මම රිසල්ට්ස් ගැන වැඩි කෑ කරන්න ගියේ නෑ. ඒ වුණාට දැන් මේ නරි වගේ දඟලන්න හදනවා මේ සමහර ගුරුවරු මේ මටත් අර සොලා ලෙෆ්ට් අනම් මනම් කිය කී මං දැක්කා දාලා තියෙනවා මේ YouTube එකේ ඒ කමෙන්ට්ස් වල. සොලා කවදාවත් ලෙෆ්ට් වෙන්නේ නෑ, හරිද? මොකද සොලා කරපු දේවල් මොකෙක්වත් මේ ෆීල්ඩ් එකේ තව අවුරුදු 100ක් කරගන්න කරන්න බැහැ. දැන් මං අභියෝග කරනවා කාටද අපේ අජන්තරත් මගේ පුද්ගලිකව මං හිතවත්. මං දැක්ක අජන්ත සෑහෙන කෑ ගහනවා මේ තමන්ගේ රිසල්ට්ස් දාන රිසල්ට්ස් මං දන්නේ රිසල්ට්ස් දාගෙන පිස්සු ගෙනා YouTube එකේ. එතන මං අභියෝග කරනවා මේ විදිහට. මම අභියෝග කරනවා මේ විදිහට. මගේ අභියෝගය තමයි මේ දවස්වල ළමයින්ට වැදගත්ම පාඩමක් සරල අනුවර්තී චලිතය. මම සරල අනුවර්තී චලිතය ළමයින්ට උගන්වපු වීඩියෝ එක ලයිව් එඩිට් කරන්න මුකුත් නැතුව මම දානවා YouTube එකට. අජන්ත මං මචං ඔබ මගේ යාළුවෙක් තමයි, හොඳ යාළුවෙක් මගේ. අපි එක විශ්වවිද්‍යාලයේ එක බැච් එකේ අපි එකට මේ හිටපු කට්ටිය. ඒ වුණාට මට පේනවා අසාමාන්‍ය හැසිරීමක් මේ YouTube එකේ මේ විෂයත් එක්ක පිස්සු කෙලිනවා. ඒ හින්දා මම ආසයි උඹට මේ අභියෝගයක් දෙන්න. ඒ තමයි මම දානවා සරල අනුවර්තීය ලයිව් උගන්වපු සියලු දේ මේ මගේ වීඩියෝස් ටික YouTube එකට. උඹත් දාපන්. බලමු ළමයි තීරණය කරයි කවුද හොඳම ගුරුවරයා කියලා ඒ පැහැදිලි කිරීම වලින්. මම කැමතියි ඒතර ඒක ඇත්තටම මං හිතනවා උඹටත් හොඳයි මටත් හොඳයි. හරි. කට්ටියට අපිව සංසන්දනය කරන්නත් හොඳයි. අනික end of the day අන්තිමට මොකද වෙන්නේ? අන්තිමටම ළමයින්ට ඒ විෂය ඉතා හොඳින් තාරක ඉගෙන ගන්නත් පුළුවන් වෙයි. ඒ හින්දා මෙහෙම සුන්දර අභියෝගයක් මං කරන්නේ. උඹ දාපන් මමත් දානවා. කට්ටිය මේක ෂෙයා කරන්න. අභියෝගය ඇස් වලට පේන්න කට්ටියට. ඒක හින්දා අපි දානවා මේ සරල සම්පූර්ණ ලයිව් වීඩියෝ එක. මචං උඹ දාපන්. ළමයි තීරණය කරයි කවුද හොඳම කියලා. මේ උඹ හොඳම වෙන්න හදන්න එපා පිස්සෙක් වගේ.